everyone. I warmly welcome you to Learn English with PM YouTube channel. ඔන්න ඉතින් වෙනද වගේම මං අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. වෙනද වගේම මං අදත් අරගෙන ආවේ අලුත් lesson එකක්. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ spoken lesson එකක්. මොකද ඔයාලට එදිනදා ජීවිතේදී අපි මොනවා හරි දෙයක් ගැන කතා කරද්දී අපිට මෙන්න මේ spoken English කියන එක ඉතාම වැදගත් වෙනවා. ඉතින් අන්න ඒ වගේ වැදගත් වෙන ලෙසන් එකක් තමයි මම අද ඔයාලට උගන්වන්න අරගෙන ආවේ. So ඔයා මගේ මේ YouTube channel එකට අලුතින් සම්බන්ධ වෙන කෙනෙක් නම් නොවරදීව මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ spoken lesson එකක් නේ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සමහර වෙලාවට ඔයාලා මොනවා හරි දෙයක් කරන්නයි යන්නේ ඊට පස්සේ එහෙම නැත්නම් යම් කිසි දෙයක් සිදු වෙන්නයි යන්නේ කියලා ඔයාලා සමහර වෙලාවට ප්‍රකාශ කරනවනේ. දැන් අපි උදාහරණයක් ගමු. මම කෑම කන්නයි යන්නේ. මම පාසල් යන්නයි යන්නේ. මම මොනවා හරි දෙයක් මිලදී ගන්නයි යන්නේ. අන්න ඒ විදියට ඔයා මොනවා හරි දෙයක් කරන්නට පෙර මෙන්න මේ දේ කරන්න යන්නේ කියලා ඔයාලා කියනවනේ. අන්න ඒ වගේ අවස්ථාවලදී ඔයා කොහොමද ඒක ප්‍රකාශ කරන්නේ ස්පෝකන් ඉංග්‍රීසි වලින් කියලා තමයි මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. අපි බලමු දැන් ලෙසන් එකට ගිහිල්ලා කොහොමද අපි මෙන්න මේ වාක්‍ය රටාව මෙන්න මේ සෙන්ටෙන්ස් පැටර්න් එක භාවිතා කරන්න කියලා. මෙන්න මේ අවස්ථාවේදී අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ going to කියන වචනේ. අපි මෙන්න මේක කරන්න යන්නේ මම කෑම කන්නයි යන්නේ මම පාසල් යන්නයි යන්නේ මම මොවි එකක් බලන්නයි යන්නේ. අන්න විදිහට අපි කියනවා යම් කිසි දෙයක් කරන්න යන්නේ යම් කිසි දෙයක් සිදු වෙන්න යන්නේ කියලා. අන්න එවැනි අවස්ථාවල තමයි අපි මෙන්න මේ going to කියන එක පාවිච්චි කරන්නේ use කරන්නේ. සමහරවිට අපි foreigners කියන්නේ American English වලදී අපි මේ going to කියන එක ගොන්න කියලා තමයි අපි use කරන්නේ. හරි අපි බලමු එහෙනම් examples ටිකක්. මුලින්ම අපි බලමු කොහොමද මේකේ structure එක. කොහොමද අපි මෙන්න මේ going to කියන එක පාවිච්චි කරන්නේ කියලා. Right. This is the structure. First we use subject. We use subject. And after we use be verbs. Am is are. ඒ කියන්නේ subject එකට අනුව අපි am is are කියන verbs එක දාගන්න ඕනේ. And next one we use going to and we use after to. To වලට පස්සේ අපි verb එක පාවිච්චි කරනවා. ඔයාලා දැන් තේරෙයි මේකෙදී අපි example ටිකක් කතා කරද්දී. ඔන්න අපි එක උදාහරණයක් ගමු මෙන්න මෙහෙම. අපි කියනවා ඇය විවාහ වෙන්නයි යන්නේ. මම කියනවා ඇය විවාහ වෙන්නයි යන්නේ. එතකොට අපි කොහොමද ඉංග්‍රීසි sentence එක අපි කොහොමද ඒක ඉංග්‍රීසි වලට translate කරන්නේ? Like this. මෙන්න මේ වගේ නේද? She is going to marry. ඇය කසාද බඳින්නයි යන්නේ. එහෙනම් අපිට කියන්න පුළුවන් ඇය කසාද බඳින්න යන්නේ ඔහුව. කොහොමද උඩ කියන්නේ? She is going to marry him. දැක්ක නේද? දැන් මෙතන verb subject එක ඇවිත් තියෙන she කියන එකනේ. එතකොට අපි be verb වලදී ඔයාලා දන්නවා she කියන්නේ singular subject එකක්නේ. එතකොට අපි මොකද්ද පාවිච්චි කරන්න ඕන verb එක? is කියන be verb එක තමයි අපි use කරන්නේ. අන්නේ is කියන be verb එකට පස්සේ පේනවා මෙතන අපි going to කියන අපේ මේ sentence pattern එක අරගෙන ඊට පස්සේ තමයි අපි verb එක දාලා තියෙන්නේ. right. ඔන්න දැන් ඔයාලට තේරෙන්නේ නැති. අපිට ඕන මේක දැන් American English වලදී අපේ foreigners ලා කියන්නේ කොහොමද? She is going to marry. ඇය කසාද බඳින්නයි යන්නේ. අන්න ඒ විදිහට. And next one බලමු අපි ඊළඟ එක. I am going to buy a cake. Look at this. I subject, no? And I එක අපි හැම වෙලාවෙම භාවිත කරනවා ඔයාලා දන්නවා මොකද්ද? be verb එක am. I am going to buy a cake. මම කේක් එකක් මිලදී ගන්නයි යන්නේ. I am going to buy a cake. අපිට ඕනනම් කියන්න පුළුවන් I am going to buy a school bag. මම school bag එකක් ගන්නයි යන්නේ. එහෙම නැත්නම් I am going to buy a new house. මම අලුත් ගෙදරක් ගන්නයි යන්නේ. ආන right. අන්න ඒ විදිහට. දැන් පේනව නේද මෙතන I එක ඔයාලා දැක්ක මෙන්න be verb එක am අරන් තියෙනවා. going to කියන අපේ මේ sentence pattern එකට පස්සේ අපි අරගෙන තියෙනවා verb එක මොකද්ද? buy කියන verb එක. right. දැන් අපි examples දෙකක් බැලුවා. මම හිතනවා ඔයාලට මේ examples දෙකෙන් යම් කිසි දල අදහසක් මෙන්න මේ going to මොනවා හරි දෙයක් ඔයා කරන්න යනවා සිදු වෙන්න යනවා කියන එක ප්‍රකාශ කරන්න ඉංග්‍රීසි වලදී වෙන්න මේක භාවිතා කරනවා. right. And next one. අපි බලමු ඊළඟට. I am going to school. What is the meaning? මම පාසල් යන්න හදන්නේ. I am going to school. මම පාසල් යන්නයි හදන්නේ.
එහෙම නැත්නම් කියන්න බෑ I am going to temple. මම පන්සල් යන්නයි හදන්නේ. තවත් නැත්නම් I am going to house. මම house එකට ගෙදරට යන්නයි හදන්නේ. එතනත් අපි ගත්තේ I එක be verb එක වෙන්නේ මොකද්ද එහෙනම්? am. right. හරිම ලේසි sentence pattern එකක් මේක ඔයා හරියට ඉගෙන ගත්තොත් ඔයාට spoken English වලදී ඔයා මොන හරි දෙයක් කරන්න යනකොට ඔයාට මෙන්න මේ going to කියන phrase එක අතර මෙන්න මේ sentence pattern එක යොදාගෙන ඕනම sentence එකක් ප්‍රකාශ කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි දැන් ඔයාලා මේ lesson එක බලන ගමන් ඉන්නේ. එතනදී ඔයා අනිවාර්යයෙන්ම මම වෙනදත් කියනවා ඔයාලට notebook එකක් අරගෙන මේව සටහන් කරගන්න කියලා. එතකොට ඔයාට නැවත මේව බලද්දී අවශ්‍ය වෙන කරුණු වලට අදාළ දේවල් වෙන දේවල් වචන දාලා ඔයාලට sentence එකක් හදන්න හැකියාව තියෙනවා. මීට කලින් මගේ වීඩියෝස් බලලා නැත්නම් මගේ මේවයි ලින්ක්ස් ටික දාන්නම් මම. ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් උත් බලන්න. ඒ වගේම මගේ යාළුවෝ අතරේ ෂෙයා කරන්න. ඔයාගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න. So අපි යමු ඊළඟ sentence එකට. He is going to eat foods. ඔහු කෑම කන්නයි යන්නේ. ඔහු ආහාර ගන්නයි යන්නේ. ඉතින් he කියන්නේ ඔයාලා දන්නවා subject එක singular subject එක. Then we use be verb is. අපි is තමයි පාවිච්චි කරන්නේ. After that we use going to and next one verb. ඊළඟට අපි අරන් තියෙන්නේ මොකද්ද? verb එක. يعني eat කියන්නේ කනවා. ඒක තමයි verb එක අපි මෙතෙන්දී අරන් තියෙන්නේ. Next one. John is going to go. What is the meaning? John is going to go. John යන්නයි යන්නේ. يعني join අපි තුමු ඔන්න John ඉන්නව කොයි බහරි තැනක. John එතනින් යන්න හදන්නේ. අපි තුමු ගෙදර යන්න හදන්නේ. ඉතින් අපි කියනවා John is going to go. John යන්නයි යන්නේ. එතෙන් දැන් පාවිච්චි කරලා තියෙනවා දැක්ක? මොකද්ද? go කියන්නේ යනවා කියන එකනේ. John යන්නයි යන්නේ. John මෙතන ඉඳලා යන්න හදන්නේ. අන්න ඒ විදිහට නේද? එතෙන්දී John කියන්නේ singular subject එකක්. ඊට පස්සේ අපි පාවිච්චි කරා මොකද්ද? is කියන be verb එක. දැන් අපි sentences බැලුවා මෙතනදී පහක් නේද? There are 5 sentences. We use going to and after that we use verb. අපි ඊට පස්සේ මොකද්ද පාවිච්චි කරේ? verb එක නේද? right. And next one අපි ඊළඟ බලමු. He is going to make a pizza. මොකද්ද? He is going to make a pizza. She is going to make a pizza. ඇය pizza එකක් හදන්නයි යන්නේ. She is going to make a pizza. make කියන්නේ verb එක දැක්ක නේද? ඒතකොට එයා මොකද්ද කරන්න යන්නේ? pizza එකක් හදන්නයි යන්නේ. She is going to make a pizza. pizza එකක් හදන්නයි යන්නේ. And next one. අපිට ගන්න පුළුවන් ඊළඟ sentence එකකින් මොකද්ද? They are going to buy a new car. මොකද්ද කියන්නේ? ඔවුන් අලුත් නිවසක් ගන්නයි යන්නේ. new house කියන්නේ අලුත් නිවසක් නේද? And next one. They are going to buy a new car. අපිට ඕන කරනවා ඔවුන් අලුත් කාර් එකක් ගන්නයි යන්නේ. අපිට ඕන ගන්න පුළුවන් they are going to buy a new house. අලුත් නිවසක් ගන්නයි යන්නේ. දැන් මෙතෙන්දී they කියන්නේ subject එක නේද? It is a plural subject. Then we use be verb අපි එතෙන් use කරන be verb එක වෙන්නේ මොකද්ද? කියන be verb එක. right? And next one. Are you and අපිට මේක question form එකෙන් හදාගන්න පුළුවන් නේද? Are you going to school? Are you going to school? පාසල් යන්නද හදන්නේ? දැන් are you going to buy a new car? ඔයා අලුත් කාර් එකක් ගන්නද යන්නේ? අන්න ඔය විදිහට අපිට පුළුවන් going to කියන verb මේ phrase එක යොදාගෙන අපිට sentences හදන්න මොනවා හරි දෙයක් කරන්න ඉන්නවා මොනවා හරි දෙයක් කරන්න යන්නේ අන්න ඒ විදිහට මොනවා හරි අපිට අදහසක් ප්‍රකාශ කරන්න මෙන්න මේ going to කියන verb එක අපිට ගන්න පුළුවන් නේද? ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ going to කියන phrase එක යොදාගෙන spoken English වලදී ඕනම sentence එකක් අපිට ප්‍රකාශ කරන්න හැකියාව තියෙනවා. හරි. අපි නැවත වතාවක් මේ sentence ටික කියවලා බලමු. එතකොට ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන් මෙන්න මේ going to කියන phrase එක අපි යොදාගෙන මෙන්න මේ වාක්‍ය ඛණ්ඩය යොදාගෙන කොහොමද අපි දෙයක් කරන්න ඉන්නවා සිදු වෙන්න යනවා කියන එක ප්‍රකාශ කරන්නේ කියලා. right. Look at the board. First one. She is going to marry him. ඔහු කසාද බඳින්න යන්නේ. She is going to marry him. I am going to buy a car. මම කේක් එකක් මිලදී ගන්නයි යන්නේ. I am going to buy a cake. And next one. He is going to eat foods.
ඔහු කෑම කන්නයි යන්නේ. He is going to eat foods. ඔහු කෑම කන්නයි යන්නේ. And next one. John is going to go. John යන්නයි යන්නේ. John is going to go. John යන්නයි යන්නේ. And next one. She is going to make a pizza. She is going to make a pizza. ඇය පීසා එකක් හදන්නයි යන්න. She කියන එක singular subject එකක් නෙමෙයි. ඉතින් අපි ගත්ත verb එක වෙන්නේ is කියන verb එක. Right? And next one. They are going to buy a new car. ඔවුන් අලුත් කාර් එකක් මිලදී ගන්නයි යන්නේ. They are going to buy a new car. ඔයාලට ඔන්න විදිහට going to කියන phrase එක verb මේ වාක්‍ය ඛණ්ඩය දාලා ඕනම sentence එකක් හදන්න පුළුවන්. ඔයා මොනවා හරි දෙයක් කරන්න ඉන්නවා, සිදු වෙන්නේ යනවා කියන දේ ප්‍රකාශ කරන්න නම්. And next one. Are you going to school? Are you going to school? ඔයා පාසල් යන්නද හදන්නේ? Are you going to school? ඔයා පාසල් යන්නද හදන්නේ? ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ going to කියන phrase එක යොදාගෙන මෙන්න මේ වාක්‍ය ඛණ්ඩය යොදාගෙන ඕනම sentence එකක් හදන්න. ඉතින් ඔයාලට දැන් මේ ටික මම ඔයාලට මුලින් කිව්වා පොතක ඔයාලට ලියා ගන්න කියලා නේද? ඒකට ඔයාලට ලියා ගත්තට පස්සේ මේ sentence pattern එක දිගටම practice කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. දවසක් දෙකක් තුනක් ප්‍රැක්ටිස් කරද්දී ඔයාලට මේ වගේ ඕනම වාක්‍යයකට ඔයාලට භාවිතා කරලා සෙන්ටෙන්ස් එක හදාගෙන ප්‍රකාශ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා දිගටම මෙන්න මේ සෙන්ටෙන්ස් පැටර්න් ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලට ගෙදරදීම මෙන්න මේ ස්පෝකන් ඉංග්‍රීසි නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද අපි ලෙසන් එක ඉගෙන ගත්තේ. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලනවා ඔයාලා අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, යාළුවටත් බලන්න. ඒ වගේම අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් comment එකක් දාලා අහන්න. ඒ වගේම like එකකුත් දාන්න. ඉදිරියටත් මේ වගේ අලුත් lessons ගන්න බලාපොරොත්තු වෙනවා. So now I am going to stop my lesson. අන්න මම අද උගන්වපු මෙන්න මේ sentence pattern එකේ මම ඔයාලට කිව්වා. So now I am going to stop my lesson. මම දැන් යන්නේ මගේ lesson එක නවත්තන්න. Right? ඉතින් ඔයාලට ඔන්න ඔය වගේ sentence හදලා comment එකක් දාන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දිගටම රැඳිලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක. So wish you all the best. We will meet again. අපි නැවතත් මුණ ගැහෙමු. Thank you all of you.